ආයුබෝවන් යාළුවනේ, The Green Teacher YouTube නාලිකාවට ඔයගොල්ලන් හැම දිනම ආදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාට ලස්සන පැළ ටිකක් අරගෙන ආවා. මේ තියෙන්නේ ඇග්ලෝනිමා වර්ගයට අයත් ලස්සන පැළයක්. මේ පැළය රුපියල් 350කට වගේ මුදලකට ඔයගොල්ලන්ට ලබා දෙන්න පුළුවන්. මේ තියෙන්නේ ඇග්ලෝනිමා වර්ගයට අයත් ලස්සන වටින පැළයක්. මේ පැළය රුපියල් 600කට වගේ මුදලකට ඔයගොල්ලන්ට ලබා දෙන්න පුළුවන්. පේනවද? මේ තියෙන්නේ යාළුවනේ තවත් ඇග්ලෝනිමා වර්ගයට අයත් පැළ තුනක් විතර තියෙන, ලොකු පැළ තුනක් විතර තියෙන ලස්සන ඇග්ලෝනිමා පඳුරක්. මේ පඳුරම ඔබට ලබා දෙන්න පුළුවන් රුපියල් 900කට වගේ මුදලකට. මේකත් ඇග්ලෝනිමා වර්ගයට අයත් පැළයක්. මේ පැළය රුපියල් 350කට වගේ මුදලකට ලබා දෙන්න පුළුවන්. යාළුවනේ මේකත් ඇග්ලෝනිමා වර්ගයට අයත් ලස්සන මල් පැළයක්. මේකේ පැළ හතරක්, ලොකු පැළ හතරක් තියෙනවා යාළුවනේ. මේ පැළ හතරටම රුපියල් 1000ක් වගේ මුදලක් තමා වෙන්නේ. මේ පැළයත් ඇග්ලෝනිමා වර්ගයට අයත් ලස්සනම ලස්සන පැළයක්. මේ පැළයට වෙන්නේ රුපියල් 400ක් වගේ මුදලක්. මේ පැළය ලස්සනම ලස්සන අල පැළයක්. මේ පැළය රුපියල් 750කට වගේ මුදලකට දෙන්න පුළුවන්. මේ ලස්සනම පැළය රුපියල් 200ට වගේ මුදලකට ලබා දෙන්න පුළුවන්. යාළුවනේ මේ මූන් ලයිට් කියන වර්ගයේ මේ ලස්සනම ලස්සන පැළය රුපියල් 350කට වගේ මුදලකට ලබා දෙන්න පුළුවන්. යාළුවනේ මේ පැළය ඔයගොල්ලන්ට රුපියල් 200කට වගේ සුළු මුදලකට ලබා ගන්න පුළුවන්. අල්ලන්න ඕනේ නෑ. මොන මේ ක්‍රොකඩයිල් පැළය රුපියල් 750ක වගේ මුදලකට ලබා දෙන්න පුළුවන්. මේ තියෙන්නේ ලස්සනම ලස්සන මනි ප්ලාන්ට් වර්ගයක්. මේ වර්ගයේ මංජුලා. මේ පැළය රුපියල් 500කට වගේ මුදලකට ලබා දෙන්න පුළුවන්. යාළුවනේ මේවා තමයි අද මම ගෙනාවු පැළ ටික. මේ හැම පැළයක්ම පෝච්චියත් එක්ක තමයි දෙන්නේ.